අද මම කියලා දෙන්නන්නේ ඊමේල් එකක් නිවැරදිව ලේසියෙන්ම හදන විදියක් ගැන. අද වීඩියෝ එකට යන්න කලින් මාව subscribe කරලා නැත්නම් මාව subscribe කරන්න. bell icon එක click කරලා මම දාන හැම අලුත් වීඩියෝ එකක්ම නොවැරදිවම බලන්න හැකියාව ඔයගොල්ලන්ට ලැබෙනවා. ඉතින් මේකට වැඩේ කරන්න නම් ඔයගොල්ලෝ setting වලට යන්න ඕනේ. setting එකේ account එකට යන්න ඕනේ. මේ විදිහට account එකට ගිහිල්ලා ඕගොල්ලෝ add account කියන එක click කරන්න. ඊට පස්සේ මේ විදිහට ඕගොල්ලෝ Google එක මේකෙනුත් select කරන්න. මේ විදිහට select කරාට පස්සේ check in info කියලා load වෙලා ඕගොල්ලන්ගේ phone එකේ screen එකට දාලා තියෙන password එක දෙන්න ඕන මෙතනට. ඕගොල්ලෝ දාලා නැත්තම් මෙතනට password එකක් ඉල්ලන්නේ නැහැ. screen lock එකක් දාලා තියනවා නම් විතරයි මේක ඉල්ලන්නේ. මේ විදිහට මේක ටිකක් වෙලා load වෙයි. load වුණාට පස්සේ මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් ඔයගොල්ලන්ගේ email එක හරි phone number එක හරි ගහන්න කියනවා මෙතන. ඔයගොල්ලෝ එතන යට තියෙන create account කියන එක දෙන්න ඕනේ. ඊට පස්සේ උඩින් ඔයගොල්ලන්ගේ පළවෙනි නම last name කියන තැනට ඔයගොල්ලන්ගේ දෙවෙනි නම දෙන්න. මේ විදිහට මම මගේ channel එකේ නම දෙනවා. ඊට පස්සේ next කරන්න ඔයගොල්ලෝ කැමති නමක් දීලා ඊට පස්සේ මෙතනින් ඔයගොල්ලන්ගේ උපන්දිනේ ඔයා මේල්ද ෆීමේල්ද කියලා අහනවා. ඒකයි ඔයා කැමති විදිහට එකක් දෙන්න පුළුවන්. ඒකත් මේ විදිහට කැමති විදිහට දීලා ඔයගොල්ලෝ next කරන්න ඕනේ. next එක එව්වට පස්සේ මෙතනින් ඔයගොල්ලන්ට දෙනවා email දෙක. ඔයගොල්ලන්ට මේ email දෙක set වෙන්නේ නැත්නම් ඒ email දෙක හරියන්නේ නැත්නම් create a different account කියන එකට ගිහිල්ලා ඔයගොල්ලෝ email එකක් මෙතනින් දෙන්න ඕනේ. කැමති විදිහට ඕගොල්ලන්ට කැමති ඊමේල් එකක් හදලා දුන්නට පස්සේ මම මෙතනින් ඒක කරන්න යන්නේ ඒක ගොඩක් ඒක ගගහ ඉන්න ඕන හින්දා මම මෙතනින් දෙන ඊමේල් එක සිලෙක්ට් කරනවා. ඊට පස්සේ next කරනවා. next කරාට පස්සේ මේ විදිහට password එකක් ඉල්ලනවා. ඕගොල්ලෝ අංක capital symbol අකුරු ඇතුළත් strong password එකක් මෙතනට දෙන්න ඕනේ. ඊට පස්සේ confirm password කියන එකට ඒ password එකම ඔයගොල්ලෝ ආපහු දෙන්න ඕනේ. මේ විදිහට දීලා ඔයගොල්ලෝ මෙතනත් next කියන එක දෙන්න ඕනේ. next කියන එක එපුවට පස්සේ ඕගොල්ලන්ගෙන් මේ විදිහට ඔයගොල්ලන්ගේ phone number එක ඉල්ලනවා. ඔයාලට පුළුවන් මම ගොඩක් recommend කරන්නේ මේ phone number එක දෙන්න. මොකද ඔයගොල්ලන්ගේ phone එකේ email එකේ password එක අමතක වුණොත් අපිට ඒක recovery කරගන්න පුළුවන් phone number එකකින්. මම මෙතනට phone number එක දෙන්න යන්නේ නැහැ. මේක මම ඔයගොල්ලන්ට පෙන්වන්න ඕනේ හින්දා හදන email එකක් නිසා. මෙතන පල්ලෙහාට ගිහිල්ලා skip කරාට පස්සේ phone number එක නොදී අපිට ඉස්සරහට යන්න හැකියාව ලැබෙනවා. ඊට පස්සේ මෙතනත් යටටම ගියාට පස්සේ I agree කියලා එකක් තියෙනවා. ඒක එබුවට පස්සේ මේ විදිහට ඊමේල් එක password එකයි දෙනවා අපේ. ඒකත් next කරන්න. බොහොම පුංචි වැඩක්. අපි දැන් අපේ ඊමේල් එක ලේසියෙන්ම හදලා ඉවරයි. දැන් ඊට පස්සේ මෙතන Google එකට ගියාට පස්සේ අපේ ඊමේල් අපි හදපු ඊමේල් එක බලන්න පුළුවන් මෙතනින්. මේ තියෙන මං හදපු ඊමේල් එක. ඕගොල්ලන්ට දැන් තේරෙනවා ඇති මේ ඊමේල් හදන එක කොච්චර ලේසි වැඩක්ද කියලා. ඒ වගේම ඊමේල් හදන්න දන්නේ නැති ඔයගොල්ලන්ගේ යාළුවෝ ඇති. ඒ යාළුවන්ටත් බලන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න. ඒ වගේම තමයි මගේ channel එකට ඔයගොල්ලෝ තාම එකතු වෙලා නැත්තම් subscribe කරලා මගේ channel එකට එකතු වෙන්න. subscribe කරාට පස්සේ bell icon එක click කරොත් මම දාන හැම අලුත් වීඩියෝ එකකම notification ඔයාගාවට ගෙන්න ගන්න පුළුවන්. මේ වීඩියෝ එක හොඳ නම් like එකක් දාන්න.